ඔබ දන්නවද මේ පැණි දොඩම් විශේෂය මොනවද කියලා? මේ තමයි ලංකාවේ ආවේනික ලංකාවේ නම ඉහළින්ම තැබූ බිබිලේ පැණි දොඩම් විශේෂය. ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි දැන් ආරම්භ කරලා තියෙන වීඩියෝ මාලාවේ ඊළඟ වීඩියෝ එක තමයි බිබිලේ පැණි දොඩම් ගහක් ලංකාව පුරාම, ඒ කියන්නේ බිබිලට පමණක් සීමා වෙලා තිබුණ නැතුව අනිත් ප්‍රදේශවලත් කොහොමද වගා කරන්නේ කියලා ඔබව දැනුවත් කරන්න. ඉතින් මේක වාණිජ්‍ය වගාවක් වශයෙන් කරොත් තමයි අපිට මේකට සූදානම් කරගන්න ඕන වියලි කලාපයේ ප්‍රදේශයක්. මොකද අපි වාණිජ්‍ය වගාවක් වශයෙන් කරනවා නම් ගස් 100ක් 200ක් නැත්නම් අක්කර ගාණක් වගා කරන්න පුළුවන්. නමුත් මධ්‍යම පළාත නැත්නම් අතරමැදි පළාත් වල වගා කරනවා නම් මේක අපිට පුළුවන් අපේ පුංචි කෙවත්තේ බඳුනක වගා කරන්න. අපිට හරිම පහසුයි බිබිලේ පැණි දොඩම් ගෙඩියක් බඳුනේ තමයි. මොකද අවශ්‍ය කරන විදියට ජලය පාලනය කරගන්න පුළුවන් නිසා තමයි බඳුනක වගා කරගන්න ඕන. ඒ සඳහා අපිට තෝරාගන්න පුළුවන් මෙන්න මේ වාගේ බිබිලේ පැණි දොඩම් පැලයක්. මේ තියෙන බිබිලේ පැණි දොඩම් බිබිලේ ස්වීට් කියන විශේෂය. ඔබට බලන්න පුළුවන් මෙන්න මේ වාගේ පැලයක් තමයි අපි වගාවක් හෝ බඳුනක වගා කරන්න සූදානම් කරගන්න ඕන පැලය. ඒක අපිට ඒ සඳහා අපිට වෙළඳ වලින් පැලයක් මිල දීලා ගන්න පුළුවන්. ඊළඟට වැදගත් වෙන්නේ මේ වාගේ පැලයක් අපි තෙත් කලාප නැත්නම් අතරමැදි කලාප වල වගා කරද්දී මේකට අවශ්‍ය කරන බඳුන් මාධ්‍ය විශේෂයි. හේතුව මේක හොඳින් ජලය වහනය වෙන්න ඕන. ඒ කියන්නේ හොඳින් ජලය බැස යන බඳුනක් වෙන්න ඕන. සිදුරු සහිත බඳුනක තමයි මේක අපි හිටව ගන්න ඕන. ඒ වගේම තමයි පස් මාධ්‍ය වැලි සහිත පස් මාධ්‍යයක් තමයි අපි තෝරගන්න ඕන. ඒ කියන්නේ වැලි කොටස් එකට මතු පිටපස් කොටස් භාගයයි, කරදහය භාගයයි, ගොම හෝ කොම්පෝස්ට් කොටස් එකක් එකතු කරලා හොඳට මිශ්‍ර කරලා අපි ඒක හිටව ගන්න ඕන. ඔබ දැන් හිතන්න පුළුවන් සමහර වෙලාවට ඇයි මේකට අපි ගොඩක් දේවල් වලට කියන කොහොඹත් නැත්නම් පොල්ලෙලි ගෑලි මිශ්‍රණය එකතු කරන්න කියලා. නමුත් මධ්‍යම පළාත කියන අතරමැදි පළාත් වල කියන තෙත් කලාපේ වාගේ භාවිතා කරනවා නම් බඳුනක අපි පොල්ලෙලි කෑලි කොහොඹත් භාවිතා කරනවා. මොකද වැඩිපුර ප්‍රමාණයක් ජලය රඳවා තිබුණොත් එහෙම මේ පැංගිරි ගස් වලට නොඑක් ලෙඩ වෙනවා. ඒ කියන්නේ අපි දන්නවා මලකඩ රෝගය. ඒ තෙතමනේ වැඩි වුණොත් තමයි ඒ වගේ දෙන්නේ. ඒ නිසා ඉක්මනින් ජලය බැස යන බඳුන් මිශ්‍රණයක් තමයි මේකට අපි පස්මාදිය වශයෙන් යොදා ගන්න ඕනේ. බිබිලේ පැණි දොඩම් කියන්නේ අපි කිව්ව හැමෝටම පහසුවෙන් වගා කරගන්න පුළුවන්. ගොඩක් දෙනෙක් මේ ගැන තමයි අපෙන් කතා කරලා නැත්නම් WhatsApp පණිවිඩ මගින් හරි අපිට දැනුම් දෙන්නේ මේක වගා කරන්න පුළුවන්ද කියලා. පුණුවල් නිසා අපි තමයි මේ වගා කරලා තියෙන්නේ. ඔබට බලන්න පුළුවන් පළමුවෙන් අපි තෝරාගත්ත පැලයක් මෙන්න මේ වගේ විස්කම්බය අඩියක් පමණ බඳුනක් තමයි ඕන වෙන්නේ. ඒකේ පුළුවන් අවුරුදු එකහමාරක් වාගේ ගහ හදා ගන්නකොට මං කියපු පස් මිශ්‍රණය දාලා ඔබට පුළුවන් මෙන්න මේ වාගේ පළදාවක් ගන්න. අපි මේ පළවෙනි ගෙඩි කීපය අයින් කරා. ඊට පස්සේ ගෙඩියක් දෙකක් එන්න අරගත්තා. දැන් ආයෙ නැවතත් ගෙඩි හටගෙන එනවා. ඉතින් මේ වාගේ පළදාවක් දරන කම්ම අවුරුදු දෙකහමාරක් පමණම මේ වාගේ බඳුනක පැලේ වගා කරගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ මොකද ගොඩක් දෙනෙක් කියනවා මේ එකපාරම ලොකු බඳුනක මේ වාගේ පැලයක් හිටව ගත්තාම නරකද කියලා. ඇත්තටම මෙහෙම කරන්න ගියොත් එහෙම අපිට ඉක්මනින් පළදාව ගන්න හම්බෙන්නේ නැහැ. ගහ ඉක්මනින් හදා ගන්නත් හම්බෙන්නේ නැහැ. ඒ නිසා අපි පියවරෙන් පියවරට තමයි බඳුන වෙනස් කරගන්න ඕන. සාමාන්‍ය අවුරුදු 2-3ක් වවලා ඊට පස්සේ ඊළඟ බඳුනට පැලේ පෝච්චිය මේක මාරු කරගන්න ඕන. එතකොට තමයි ගහ ඉක්මනින් සහ ඉක්මන් හොඳ පළදාවක් අපට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අවශ්‍ය ප්‍රධාන කාරණය තමයි පෝර මිශ්‍රණය. ඒ කියන්නේ අපි මේක දැන් බඳුනක හිටවලා සති 2කින් පස්සේ තමයි අපි පෝර යොදන්න ගන්න ඕන. ඔබට කැමති නම් රසායනික පෝර යොදන්න පුළුවන්. ඔබ අකමැති නම් ඔබ රසායනික පෝර භාවිතා කරන්නේ නැත්නම් ඔබට පුළුවන් කාබනික පෝර වලින්ම මේක යන්න. ඒ සඳහා අපි පළමුවෙන්ම ගොම, කොම්පෝස්ට්, කාබනික පෝර, මාළු දියර පෝර වගේ දේවල් යොදාගෙන නයිට්‍රජන් වැඩි ප්‍රතිශතයක් තියෙන දියර පෝර අපි හදා ගන්න ඔබ දන්නවා. අනේ ඒ වගේ එකක් අපිට යොදන්න පුළුවන් සති 2කට 3කට වතාවක්වත්. මොකද කාබනික පෝර නම් සති 3කට ප්‍රමාණයක් දැම්මත් ඇති. මොකද දිරන්නත් ඉක්මනට කල් යනවා, ගහට ගන්නත් කල් යනවා, වැඩි කාලයක් රඳා පවතින නිසා. ඔබ රසායනික පෝර භාවිතා කරනවා නම් සති 2කින් 2කට ඔබ කැමති පෝර වර්ගයක් ඔබට භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. නමුත් අපි ගොඩාක් කැමති අපේ ගෙවත්තේ කාබනික විදිහට වගා කරලා අපේ දූ දරුවන්ට හොඳ පෝෂණ ගුණය සහිත දොඩම් ගෙඩියක් දෙන්න. ඒ නිසා ඔබ කැමති නම් කාබනික පෝර වලින්ම ඔබට මේ වගාව ආරම්භ කරන්න පුළුවන්. ඔබට තියෙන්නේ මාළු දියර පෝර නැත්නම් කැල්සියම් අඩංගු දේවල් තියෙන අපි ගොඩක් වීඩියෝ වල කතා කරලා තියෙනවා. බිත්තර කටු, කෙසෙල් එලි ඒ වගේ දේවල් වල ෆොස්ෆරස්, පොටෑසියම්, කැල්සියම් වගේ දේවල් තියෙනවා. ඒ වගේ දේවල් එකතු කිරීමෙනුත් ඔබට පුළුවන් මේ දොඩම් ගහක බිබිලෙස් පැණි දොඩම් ගහක පළදාව ගන්න. විශේෂයෙන්ම ඔබට කරන්න ඕනදී ඔබ අවුරුද්දක් යනකම් ගස් හැදෙන පෝර දාලා ඊට පස්සේ තමයි ඔබ අර ෆොස්ෆරස්, පොටෑසියම් වගේ දේවල් වලට මාරු වෙන්න ඕනේ. ඊළඟට තමයි විශේෂ කාරණේ ජලය පාලනය. හැබැයි අනවශ්‍ය විදියට ගහට ජලය එකතු කරන්න එපා. ජලය ගොඩක් එකතු කරුවොත් මෙයා සරුවට වැවි ඉන්නවා. ඔබට පළදාවක් ගන්න හම්බෙන්නේ නැහැ. ඔබ ගහ පරිණත වුණාට පස්සේ පළදාවට සුදුසුකම් ලැබුවට පස්සේ ගහ ඔබ වතුර ගොඩාක් පාලනය කරන්න. පොඩ්ඩක් හේ ගියාට ගහක් ප්‍රශ්නයක් නැහැ. හේ යනකොට ඇත්තටම ගහ උත්තේජනය වීම වැඩි වෙනවා. ඒ නිසා ඔබට පුළුවන් හොඳ මල් සහිත මේකේ හොඳ පළදාවක් ලබා ගන්න.
ඒ වගේම තමයි වෙන විශේෂයෙන්ම කෘමි හානි එනවනම් පැංගිරි සමනලයා වගේ සතෙක් තමයි මේකට ගොඩක් ඔබට දකින්න ඇති. දැල්ලට තමයි මේකේ හානිය සිදු වෙන්නේ. ඒ වෙලාවට ඔබට පුළුවන් ඒ බිත්තර අයින් කරලා දාන්න. නැත්නම් සාමාන්‍ය දුර්ගන්ධය තියෙන ඔය දුම්කල සුදු ලුණු වගේ බේත් භාවිතා කරමුනුත් ඒක පාලනය කරගන්න පුළුවන්. නැත්නම් සමනලයාගෙන් ලොකු හානියක් වෙන්නේ නැහැ. බිත්තරයක් දාලා හැබැයි නැවත ඒ දැල්ලා කනවා කාලා සාමාන්‍ය සමනලෙක් වෙලා ඉගිලෙන නිසා ඔබ ඒකට කැමති නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. නැත්නම් ඒවා ඉවත් කරලා ඔබට අයින් කරගෙන වගා විදිහට කරගෙන යන්න පුළුවන්. ගොඩාක් ජලය දාන්න එපා. ජලය දාපුවාම තමයි ජලයේ වැඩි කාලෙට තමයි ගහට මලකඩ රෝගය ඔබ දැකලා තියෙනවා. මලකඩ මල වගේ ඒ වගේ ජලයෙන් තමයි පළමුවෙන් මේ ලෙඩේ එන්න ගන්නේ. ඒ නිසා ඔබට පුළුවන් ස්වභාවික දිලිරනාශකයක් ඕනනම් වැහි කාලට යොදන්න. ඔය තියෙනවා කහ ඒ වගේ දේවල් දියර පාවිච්චි කරලා කුරුඳු අනෝදකොළ වගේ දේවල් දියර පාවිච්චි කිරීමෙන් ඔබට පුළුවන් සුළු වශයෙන් එන දිලිර හානි වළක්වා ගන්න. ඒ විදිහට කරගෙන ගියොත් ඔබට සාමාන්‍ය වසර එකමාර දෙක යනකොට දොඩම් බිබිලේ පැණි දොඩම් ගහක පළදාවක් ඔබේ ගෙවත්තේ ගන්න පුළුවන්. විශේෂයෙන්ම බඳුනක හිටවා ගන්න බිමට වැඩිය තෙත් කලාපවල බඳුන් වල තමයි හොඳම. ඉතින් අපි ඉස්සරලාම ඔබව දැනුවත් කරේ අර අඩියක විස්කම්බේ අඩියක වාගේ වර්ග මේ අඟල් 12ක මේ බඳුනක් මේ තියෙන්නේ අඩියකමාරක බඳුනක්. ඒ වාගේ අඩි අවුරුදු 3ක් 4ක් විතර හදලා තමයි මෙන්න මේ වාගේ ලොකු බඳුනකට මාරු කරන්න ඕන. එදා ඉඳලා මේ දක්වා මේ වාගේ පළදාව තියෙනවා. මේකට දැන් අවුරුදු 6ක් පමණ ගහක් තමයි මේකේ නිතරම අපිට දොඩම් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ගෙඩි කීපයක්ම තියෙනවා. ඉතින් මේ වගේ ගහක් ඔබේ ගෙවත්තේ හදා ගන්න පුළුවන්. ඔබට කිසිම ප්‍රශ්නයක් නැහැ. බඳුන අපි දැන් මාරු කරලා තියෙන්නේ. ඔබ නගරබද නැත්නම් මහල් නිවාසයක ජීවත් වුණත් පොඩි ඉඩ කඩක් තිබුණත් මේ වගේ බඳුනක ඔබේ බිබිලේ පැණි දොඩම් ගහක් ඔබට හදා ගන්න පුළුවන්. කිසිම කරදරයක් නැහැ මේ විදිහට හදාගත්තොත්. ඒ වගේම තමයි ඔබ සිලෝන් ඇග්‍රි අපගේ YouTube නාලිකාව තාමත් subscribe කර නැත්නම් ඔබට පුළුවන් subscribe කර bell icon එක click කරොත් අපි දමන අඟනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.